හායි, මේ තියෙන්නේ අපේ කඩේ 2023 3 3 වෙනිදා පටන් ගත්ත විදිය. ඉතින් මේ තියෙන්නේ 2024 11 වෙනි මාසේ අපේ කඩේ තියෙන විදිහ. මේ තියෙන්නේ 2025 7 වෙනි මාසේ අපේ කඩේ තියෙන විදිහ. ඉතින් හිමින් හිමින් ගොඩාක් දුක්කම් කටළු මැද්දේ, ගොඩාක් කරදර මැද්දේ අපි මේ තැනට ආවා. මුලින්ම පුංචි පරිප්පු වඩයකින් විතරක් පටන් ගත්ත අපිට අද කඩල, සම්බල් වඩේ, කට්ලට්, සුදු ලූණු, මසාලා වඩේ, ඒ වගේ කෑම ජාති එකතු කරගන්න අපිට පුළුවන් වුණා. ඉතින් ඒ වගේම ටිකෙන් ටික අපිට කට්ලට් ඕඩරුත් එන්න පටන් ගත්තා. ගොඩක් සතුටුයි වගේම ආඩම්බරයකුත් තියෙනවා අපි දෙන්න මේ ආපු ගමන ගැන. ඉතින් අපිට වගේම හැම ව්‍යාපාර කරන හැම කෙනෙකුටම තමන්ගේ ව්‍යාපාරය දියුණු කරගන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න ඕන.